ශ්‍රී ලංකාව චීනෙන් ඩොලර් මිලියන 300ක ණයක් ලබා ගැනීමට සූදානම් වන බව රොයිටර් පුවත් සේවය අද වාර්තා කළා. එය ඇමරිකානු ඩොලර් මිලියන 1000ක් දක්වා වැඩි කර ගැනීමේ හැකියාව ඇති බවද එම වාර්තාවේ සඳහන්. ශ්‍රී ලංකාව මේ වසර තුළ විශාල විදේශ ණය ප්‍රමාණයක් ගෙවීමට නියමිතව සිටිනවා. මේ අතර වාරයේ ශ්‍රී ලංකාවේ ජාත්‍යන්තර ණය ශ්‍රේණිගත කිරීම අඛණ්ඩව පහළ යාමේ තත්ත්වයක්ද නිර්මාණය වී තිබුණා. ශ්‍රීලංකාවට තවදුරටත් ණය ලබා ගැනීමේ ගැටලු සහගත තත්ත්වයක්ද නිර්මාණය වී තිබුණේ එම පසුබිම තුළයි. ඉදිරියේදී චීනෙන් ලබා ගැනීමට නියමිත ණය මුදල පිළිබඳ මුදල් අමාත්‍යාංශයෙන් අපකල විමසීමකදී එහි ජ්‍යෙෂ්ඨ නිලධාරියෙකු ප්‍රකාශ කළේ චීන බැංකුවේ ශ්‍රී ලංකා ශාඛාවෙන් රුපියල් මිලියන 300ක් ලබා ගැනීමට කටයුතු කරමින් ඇති බවයි. ඊට අදාළ සාකච්ඡා පැවැත්වීමට කැබිනට් අනුමැතිය ලැබී ඇති බවද ඔහු ප්‍රකාශ කළා. වසර කිහිපය තුල අප රටේ ඇති වෙලා තියෙන වංචා දූෂණ ඒ නඩු සියල්ල හැකිපමණ ඉක්මනින් අවසන් කරලා අපේ නීතිය බොහොම ශක්තිමත් බව ලෝකයේ හැමියේ පවසලා හිටියොත් එහෙම අපිට පුළුවන් වෙනවා විදේශ ආයෝජන අප රටට අද්දවා ගන්න. ඒ තුලින් අප රටේ රැකී ආරක්ෂා ප්‍රශ්නයේ රුපියලේ පහළ වැටීම් අප රට දැන් මුහුල පාලා තිනවා විශාල ණය බරක් මේ ණය බරින් ගැලවෙන්නත් අපිට හොඳ අවස්ථාවක්. ශ්‍රීලංකා මහ බැංකු දත්තවලට අනුව ජනවාරි 9 වෙනිදායින් අවසන් සතිය තුළ විදේශිකින් මෙරට රජය සුරකුම්පත්වල ආයෝජනය කර තිබූ රුපියල් මිලියන 3600ක් ඉවත් කරගෙන තිබෙනවා. එම සතිය තුළ කොළඹ කොටස්වලද පොළ තුළ විදේශීය ආයෝජකින් රුපියල් මිලියන 753ක කොටස්ද විකුණා තමා තිබෙනවා. එම සතිය තුළදී පමණක් මෙරටින් ගලා ගොස් ඇති මුළු මූල්‍ය ප්‍රවාහයේ වටිනාකම රුපියල් මිලියන 4353ක්. පසුගිය වසර තුලදී මෙරට සුරකුම්පත්වල විදේශිකයින් ආයෝජනය කර තිබූ රුපියල් බිලියන 160ක් ඉවත් කරගෙන තිබුණා. මේ අනුව 2018 දෙසැම්බර් 31 වන විට රට සතු විදේශ සංචිත ප්‍රමාණය ඇමරිකානු ඩොලර් මිලියන 6936ක් දක්වා පහළ ගියා. දැන් මහ බැංකු බැඳුම් කර වංචාව සිද්ධ වුණා. ඒ ප්‍රධාන චූදිතය පිළිවෙල දැන් අපේ රටේ මිනිසුන්ට මේක ඉක්මනින් අමතක වෙන එක පුදුම කනගාටුවක්. මේක දිගින් දිගටම प्रधान चौदित अग्रमात्र अनिल विक्रम सिंह ओ यटते तमें बेदुंकोर वंचाव सिद्धवे अदेनकोट ए अदाल चूदित नीति रहनट हसुगर गंड बेरुना नीति हिलुलिंदें सानुकंपित अपलबिलती प्रधान चूदित यतकोट रते महाबैंक मंकोल्लकाल औरदु तुना क्यनकोट ए होरु रटट निरावरणे करला अत्तडंगोट अरगन तमंगि गज मितुरो ගෙනහල්ලා නීති හමුඬට පමුණුවලා මෙතෙක් දඬුවන් දීමට නොහැකි වෙච්ච රජයක් ගැන ආයෝජකයෝ විශ්වාස කරා. ඉතින් මේ පොඩි තැනක් නෙමෙයි මේ ග්‍රාමීය බැංකුවක් නෙමෙයි කඩලා තියෙන්නේ. එනිසා මේ ආයෝජක යනවා යන්නේ මේ වාර්තාව අනිවාර්යෙන්ම ආයෝජකේ ක්‍රොසාන් මේ රටට එන්නේ කාට හරි දොළපෙදියනේ දීලා සන්තෝෂ කරලා අතේ දෙන පිච්චිය නැති කරගන්න නෙමෙයි නැති කරගන්න නෙමෙයි රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙනොට ඔවුන්ට රට පිළිබඳව විශ්වාසයක් තියෙනට ඕනේ රටේ දේශපාලන නායකත්වයේ පිළිබඳව විශ්වාසයක් තියෙනෝනේ මේ නායකත්වයේම තමන්ගේ යටතට නීති විරෝධී විදියට මහ බැංකුව ගන්න මහ බැංකුව තියෙනෝනේ මුදල් අමාත්‍යාංශයක් දැන් තියෙන අද තියෙන්නේ මුදල් අමාත්‍යාංශය නමුත් අර වෙනම අමාත්‍යාංශයක් හදලා මේක අනිත් බැංකු ටික වෙන කට්ටියට වෙන කට්ටියකට මහ බැංකුව අග්‍රමැතිව රනිල් වික්‍රමසිංහ මහත්මයා යටතට අරගෙන තමන්ගේ ගජ මිතුරාව රටේ පුරවැසිභාවයක්වත් නැති වෙච්ච පුද්ගලයා නීති විරෝධී පත්වීමක් දීලා දින 56ක් යන කලින් මේ බැංකුවත් සුද්ධ කරලා අත් දෙක පියදාගෙන කට්ටිය බෙදා හදාගෙන ඔක්කොමත් ඉවර කරගන්න පුළුවන්.